ආයුබෝවන්. අපි අද කතා කරන්න යන්නේ ගොඩක් දෙනෙක්ට වැදගත් වෙන මාතෘකාවක් ගැන. ඒ තමයි ගෙදර ඉඳන්ම තමන්ගේ විවේක වේලාව පාවිච්චි කරලා කොහොමද අමතර ආදායමක් හොයාගන්නේ කියන එක. ඉතින් අපි බලමු මේ අවස්ථාව ගැන විස්තර. හිතලා බලන්න, අතින් සතයක්වත් වියදම් නොකර විශ්වාසයෙන් පටන් ගන්න පුළුවන් ස්වයං රැකියාවක් ගැන උනන්දුවක් තියෙනවද? අන්න ඒ ප්‍රශ්නෙට තමයි අපි අද මේ විග්‍රහයෙන් පිළිතුරක් හොයන්නේ. ඉතින් නිවසේ සිට ආදායමක් කියනකොට ඇත්තටම මොකද්ද මේකෙන් අදහස් වෙන්නේ? මේකෙන් කියවෙන්නේ සාමාන්‍ය රස්සාවක තියෙන ඒ නීති රීති වෙලාවට යන්න ඕන කියන දේවල් නැතුව Tamanට ඕන විදිහට Tamanගේ පහසුවට මුදලක් උපයන්න තියෙන ක්‍රමයක් ගැනයි. ඇත්තටම ගෙදර ඉන්න කෙනෙක්ට තමන්ගේ නිකන් ඉන්න වෙලාවෙන් ප්‍රයෝජනයක් අරගෙන අමතර ආදායමක් හොයාගන්න පුළුවන් නම් ඒක කොච්චර ලොකු දෙයක්ද? මේ අවස්ථාව හරියටම ඉලක්ක කරන්නේ අන්න ඒ වගේ දෙයක් බලාපොරොත්තු වෙන අයටමයි. එහෙනම් අපි කතා කරපු ප්‍රශ්නෙට තියෙන විසඳුම තමයි මේ බයිට් පැකට් ඇසිරීම. දැන් අපි බලමු මේක මොන වගේ දෙයක්ද, කොහොමද කෙරෙන්නේ කියලා. මෙතනදි කරන්න තියෙන්නේ හරිම සරල දෙයක්. සමාගමකින් දෙන බයිට් වර්ග එයාලා කියන ප්‍රමිතියට, ඒ කියන්නේ නියමිත බරට අනුව පැකට් කරලා ආයිත් ඒ සමාගමටම බාර දෙන එක. හරිම පැහැදිලි නේද? හොඳයි. එහෙනම් බලමුකෝ මේ වැඩේ ඇත්තටම සිද්ධ වෙන්නේ කොහොමද කියලා. මේක හරිම ක්‍රමවත් විදියට පියවරෙන් පියවර සැලසුම් කරලයි තියෙන්නේ. මුළු ක්‍රියාවලියම තියෙන්නේ මේ සරල පියවර හතර ඇතුලේ. මුලින්ම වැඩේට ඕන පුහුණු දෙනවා. ඊට පස්සේ අමුද්‍රව්‍ය ලැබෙනවා. තුන්වෙනියට ගෙදරදීම මේ ටික අසුරනවා. අන්තිමට හදපු පැකට් ටික ආපහු බාර දෙනවා. බලන්නකෝ කොච්චර ලේසියිද කියලා. අනික මේකට සම්බන්ධ වුණා කියලා තනියම හැමදේම කරගන්න ඕන නෑ. සම්පූර්ණ පුහුණුව නොමිලේම දෙනවා. ඒ විතරක් නෙමෙයි, ඕන කරන බයිට් වර්ග, පැක් කරන්න කවර මේ හැමදේම එයාලම සපයනවා. වැදගත්ම දේ මේ ඔක්කොම ගෙදරටම ගෙනත් දෙන එක. දැන් මෙන්න මේක තමයි මේකේ තියෙන වැදගත්ම සහ ආකර්ෂණීයම කාරණය. බිඳුව. ඒ කියන්නේ මේ ස්වයං රැකියාව පටන් ගන්න තමන්ගේ අතින් සත පහක්වත් වියදම් වෙන්නේ නෑ. කිසිම මූලික වියදමක් නෑ. අපි දැන් කතා කරමු මේ වැඩේ තියෙන තවත් හොඳම වාසි දෙකක් ගැන. එකක් තමයි නම්‍යශීලී බව. ඒ කියන්නේ ෆ්ලෙක්සිබල් වෙන එක. අනෙක තමයි ගෙවීම් කරන විදිය. හිතන්නකෝ, කාලය ගැන කිසිම බලපෑමක් නෑ. සම්පූර්ණ නිදහස. තමන්ගේ දවසේ අනිත් වැඩත් එක්ක කිසිම ගැටලුවක් නැතුව මේක කරගෙන යන්න පුළුවන්. ගෙදර ඉන්න කෙනෙක්ට මීට වඩා දෙයක් තියෙනවද? ඒ නිදහස කියන්නේ මොකද්ද? මෙන්න මේ වෙලාවට වැඩට එන්න, මෙන්න මේ වෙලාවට ඉවර වෙන්න කියලා නීතියක් නෑ. ගෙදර වැඩපල කරන ගමන් තමන්ට හිතන පහසු ඕනම වෙලාවක මේ වැඩේ කරන්න පුළුවන්කම ලැබෙනවා. හරි, දැන් අපි කතා කරමු ආදායම ගැන. ලැබෙන මුදල සම්පූර්ණයෙන්ම රඳා පවතින්නේ කරන වැඩ ප්‍රමාණය මත. ඒ කියන්නේ මහන්සි වෙලා වැඩිපුර පැකට් ඇහිරුවොත් වැඩි ආදායමක් ගන්න පුළුවන්. සරලයි. ඒ වගේම හැම සතියකම බදාදා දවසට සල්ලි කෙලින්ම බැංකු ගිණුමටම එනවා. ඉතින් ගෙවීම් ගැන කිසිම සැකයක් තියාගන්න දෙයක් නෑ. හොඳයි. එහෙනම් මේ අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජන ගන්න පුළුවන් මේක වඩාත්ම ගැලපෙන්නේ කාටද කියලා අපි බලමු. ඇත්තටම මේක ගෙදර ඉන්න ගෘහණියන්ට, ඉගෙන ගන්න ශිෂ්‍යයන්ට, ඒ වගේම දැනට රස්සාවක් කරන හැබැයි අමතර ආදායමක් හොයන ඕනම කෙනෙක්ට නියමෙටම ගැලපෙනවා. එහෙනම් දැන් ස්වයං රැකියාවට අදාළ ඔක්කොම විස්තර ඔයා දැනගත්තනේ. එහෙනම් අපි දැන් බලමු කොහොමද ඔයා මේ ස්වයං රැකියා අවස්ථාව එක්ක නිවැරදිව සම්බන්ධ වෙන්නේ කියලා. ඊටාම පහසුවෙන් වගේම 100%ක්ම නොමිලේ ඔයාට මේ ස්වයං රැකියාව සමග සම්බන්ධ වෙන්න පුළුවන්. ඒකට ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි ඔයාලට ලබා දීලා තියෙන මෙන්න මේ ලින්ක් එක ඔබන එක. දැන් ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාට කරන්න තියෙන්නේ මෙතන පහළින් තියෙන join කියන බටන් එක ඔබලා එතනට ඔබේ නම සහ දුරකථන අංකයක් ඇතුළත් කරන එක විතරයි. ඉන්පසු වැඩ කරන දින දෙකක් හෝ තුනක් ඇතුළත අපේ ආයතනය විසින් ඔයාව මේ සඳහා සම්බන්ධ කර ගැනීම සිදු කරනවා. මේ විදිහට ඊටම පහසුවෙන් ඔයාට රැකියාව එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. මේ ගැන ඔයාට තවත් මොනවා හරි දැනගන්න තියෙනම් අනිවාර්යයෙන්ම පහළින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම අපේ channel එකත් subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. අපි තවත් මේ වගේම වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙනකන් අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්..